අයිබෝවන් සුබ දවසක් වේවා මගේ ආදරණීය ඔයාලා හැම කෙනෙක්ටම. ඉතින් විවිධ වර්ගවලින් විවිධ පාටවලින් බිගෝනියා වර්ග රාශියක් තියෙනවනේ. ඒ වගේම මේ ප්ලාන්ට් එක ඉන්ඩෝර් ප්ලාන්ට් එකක් වගේම අවුට්ඩෝර් ප්ලාන්ට් එකක් විදිහට ඔයාලට භාවිතා කරන්න පුළුවන්. විචිත්‍ර පත්‍රවලින් යුක්ත බිගෝනියා වර්ගවලට සෝරාලෝකයේ අවශ්‍ය වුණත් කෙලිම වැටෙන හිරුවෙලිය නම් මේ ශාකයට ඔරොත්තු දෙන්නේ නැහැ. මොකද පත්‍ර පිලිස්සීමකට ලක් වෙන නිසා. මම නම් කියන්නේ ගහක් යට අතු අතරින් එන සෝරාලෝකය ඉතාමත්ම හොඳයි කියලා මෙන්න මේ ශාකයට. මොකද සිසිලසත් පවත්වාගෙන උණුසුමත් පාලනය වන නිසා. බඳුනක් තෝරා ගැනීමේදී සැලකිලිමත් වීම වැදගත් වන අතර කටපළල ගැඹුර අඩු පාචනයක් මේ සඳහා ඉතාමත්ම සුදුසුයි. මොකද පැලබෝ වන තරමට තමයි මේ ශාකය බුෂ් එකක් විදියට අපිට පෙනෙන්නේ. අන්න ඒ නිසා ගැඹුර භාජනයක් භාවිතා කරන්න එපා ඔන්න. අපි පස් මාධ්‍ය ගැන කතා කරනවා නම් ජලය එකතු නොවන මාධ්‍යයක් විය යුතුමයි. ඒ සඳහා ඔයාලට මේ මාධ්‍ය මේ බිගෝනියා වර්ගය හදාගන්න පුළුවන්. වැලි මාධ්‍ය වැඩිපුර යෙදුවොත් ඔයාලට දිනපතා ජලය දැමීමක් සිදු කරන්න වෙනවා. ජලය රඳන මම මේ කියන මාධ්‍ය භාවිතා කළොත් ඔයාලට දවසක් කර දවසක් ජලය යොදන්න පුළුවන්. එහෙනම් දැන් අපි බලමු මාධ්‍ය සඳහා යොදාගන්නේ මොනවද කියලා. මේ සඳහා ඔයාලට වැලි කොටස් එකක්, කොම්පෝස්ට් කොටස් භාගයක් හා වියලි ගම භාගයක් එකතු කරලා මේ මාධ්‍ය හදාගන්න පුළුවන්. ඉතින් අපි හදාගන්න පැලේ සති 3කින් පමණ හොඳින් මුල් ඇද්දුවායින් පස්සේ අපිට පුළුවන් කැට පොහොර වර්ගයක් මේ සඳහා භාවිතා කරන්න. නමුත් පොහොර අත්‍යවශ්‍යම නැහැ. නමුත් මේ මල් හට ගන්නා බිගෝනියා වලට නම් පොහොර දැමීම අත්‍යවශ්‍යයි. මම ඔයාලට කිව්වේ පොහොර අවශ්‍ය නැහැ කියලා. මල් නොපිපෙන විචිත්‍ර පත්‍රික ශාකයක් වන බිගෝනියා වර්ග වලට විතරයි. මල් පිපෙන බිගෝනියා වර්ග වලට නම් අනිවාර්යයෙන්ම පොහොර අත්‍යවශ්‍යයි. මොකද මල් පිපීම උත්තේජනය කළ යුතුම නිසා. ඒ සඳහා ඔයාලට යාරමිලා K+ අඩංගු පොහොර වර්ගයක් යොදා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මල් බිගෝනියා වර්ග හරි අඩුවෙන් තමයි කෘමි හානිය එන්නේ. ඉතින් සාමාන්‍ය විදියට දලඹු හානිය, ගොළුබෙලි හානිය තමයි එනවා නම් එන්නේ. ඒ සඳහා සුදුසු කෘමිනාශකයක් යොදලා කෘමි හානිය අවම කරගන්න ඔයාලට පුළුවන්. වගාවත් එක්කම ඉන්න කෙනෙක් නම් දලඹුවා ඉන්න පත්‍රය කඩලා ඉවත් කරන්න පුළුවන් වගේම ගොළුබෙල්ලන් නම් අතින් අල්ලලා මාධ්‍ය ඉවත් කරන්න පුළුවන් නේ. බිගෝනියා හැම වර්ගයක්ම පොදු අරගෙන තමයි මම කලින් බිගෝනියා ගැන හැඳින්වීමක් ඔයාලට කරේ. ඉතින් අද මම හදන්නේ මල් පිපෙන බිගෝනියානේ. මල් පිපෙන බිගෝනියා වර්ග වලින් ජනප්‍රියම වර්ග ලෙස non stop බිගෝනියා, මල්ටිෆ්ලෝරා බිගෝනියා හඳුන්වන්න පුළුවන්. මෙහි පත්‍ර ඔලිව් වර්ණයෙන් යුක්ත වන අතර පත්‍රවල යටිපැත්ත මෙරුන් වර්ණයක් ගන්නවා. හැඩය ගැන කතා කරනවා නම් පත්‍ර ඕවලාකාර හැඩයක් තමයි ගන්නෙ. මල් පිපෙන්නේ කුඩා පොකුරු විදියට තද රතු, රෝස, තැඹිලි, කහ, සුදු කියන්නේ සාමාන්‍යයෙන් තියෙන වර්ණ. ඒ වගේම ඉතාමත්ම ලස්සන අලංකාරවත් පුංචි පොකුරු වශයෙන් මල් පිපෙන බිගෝනියා වර්ගයක් තමයි මේ මල් බිගෝනියා කියලා කියන්නේ. ඒ වගේම සැලකිලිමත් වෙන්න අපි පැලතවාන්නකින් මේ වගේ මල් බිගෝනියා පැලයක් ගෙනාවම බඳුන්ගත කරන්න ඕනනේ. මං ඔයාලට කීවා මේ සඳහා සුදුසු වෙන්නේ කටපළල ගැඹුර අඩු බඳුනක් කියලා. ඉතින් තවානේ මිලදී ගන්නා මේ පැලවල පස් මිශ්‍රණය කළු පොලිතින් වල මේ වගේ උසර තමයි යොදලා තියෙන්නේ. ඉතින් අපි හිතවද්දී මිලදී ගත්ත පැලේ අග කොටසින් පස් ස්වල්පයක් ඉවත් කර ගැනීම සිදු කරන්නටම වෙනවා. මොකද බඳුනොස් බඳුනක් නොවන නිසා. ඒ වගේම පොදුවේ බිගෝනියා වර්ගවල පැලබෝ කර ගැනීමට පත්‍ර, කඳන්, ඒ වගේම බිගෝනියා ශාකයේ බෝගත කඳ යොදාගෙන පුළුවන් වුණත් මේ මල් බිගෝනියා ශාකයේ පත්‍ර මගින් නම් බෝ කර ගැනීම ටිකක් අසීරුයි. නමුත් බැරි නැහැ. නමුත් මල් බිගෝනියා ප්‍රචාරණයේදී අතු මගින් පැල ලබා ගැනීම තමයි පහසුම ක්‍රමය වෙන්නේ.
ඉතින් ඔන්න පුංචි වෙනසකට මං හිතුවා වර්ග කීපයකින් බිගෝනියා එකම පොට් එකේ හදලා චුට්ටක් හැඩ බලන්න. ඉතින් පුංචි පළ ටිකක් එකට හදලා බලුවා ලස්සනද කියලා. මේ පොට් එක මං හැදුවේ මගේ ගෙදර ඉදිරිපස මිදුලේ තියෙන පුංචි ටේබල් එක හැඩ කරගන්න. ඉතින් ලස්සනයිද බලන්නකෝ. ඔන්න කතාවේ මම පැල ටික හදලා ඉවරයි. පුංචි ගෙවත්ත මල්ලි අයක් කරගන්න වෙහෙස වෙන මගේ මේ වීඩියෝස් බලන ඔයාලට ඔයාලගේ ගෙවත්ත අඩුවක් නැතුව මල් වලින් පිරලා ඉතිරිලා යන්න ඕන කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ආදරණීය හදවත් රාශියක් එකතු වෙන අපේ මේ පුංචි channel එක subscribe කරලා වීඩියෝස් බලපු ඔයාලට හැම කෙනෙක්ටම ගොඩාක් ආදරේ. ඒ වගේම හැමදාමත් කියනවා වගේ අද වීඩියෝ කාට හරි ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, ආදරණීය කමෙන්ට් එකකුත් දාන්න කියලා හරි ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම මේ වීඩියෝව කාටම හරි වැදගත් කියලා ඔයාලට හිතනවා නම් ඒ කෙනාට ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් ඔයාලා බිගෝනියා හදලා අවුවේ තියන්නේ නැතිව ගහක් යට හෙවණකින් තියලා විචිත්‍ර පත්‍ර වලින් බිගෝනියා වර්ග ඔයාලගේ ගෙවත්තට එකතු කරගෙන ඒ අලංකාරයේ රසය විඳින්න කියලා ආදරෙන් ඉල්ලන ගමන් ඔයාලට පෙන්වන්නේ පළදුරු මාර්නිල් තැටියක් යොදාගෙන විචිත්‍ර වර්ණවල ශාකයන් භාවිතා කරලා හදාගත්ත මගේ බිගෝනියා පාත්තියේ පුංචි වෙරයිටිස් ටික. ඉතින් බලන්නකෝ ඒ වගේ ලස්සන වල බුවක් වෙන ආකාරය දක්නට ලැබුණත් අපිට ඒකෙන් හානියක් වෙන්නේ නැහැ. ඉතින් විචිත්‍ර වර්ණ වලින් යුක්ත බිගෝනියා වර්ග ඔයාලගේ නිවසට එකතු කරගන්න. ඒ වගේම මේ මානල් තැටිය කොහොමද මම හදාගත්තේ කියන වීඩියෝ වල බලන්න නැත්නම් අනිවාර්යයෙන්ම ප්ලේලිස්ට් එකට ගිහිල්ලා බලන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් බලන්නකෝ බිගෝනියා වර්ග කියන්නේ හරි ලස්සන වර්ගයක්. මේ තියෙන්නේ කෝලියස් වර්ගයක්. ඒ අතරින් පතර බිගෝනියා විචිත්‍ර පට්ටත් එතනින් මෙතනින් පෙනෙනකොට හරිම අලංකාරයක් තමයි අපිට ගෙනත් දෙන්නේ. ඉතින් බලන්නකෝ ඒ විචිත්‍රවත් බව ඇස් වලින් විඳින ගමන් ඉතින් දැන් ඔන්න යන්නයි සූදානම. ඉතින් ඔයාලයි ගෙදර වටපිටාවේ ඉන්න පුංචි පැටව, ඔයාලයි ගෙදර ඉන්න පුංචි පැටව එක සතුටෙන් පරිස්සමින් ආදරෙන් ඉන්න. දැන් යන්නයි වෙලාව. එහෙනම් ගිහින් එන්නම්.